ඇත්තටම YouTube කියන්නේ සල්ලි උල්පතක්. ඔයා YouTube එක ඇතුලේ සාර්ථක වුණොත් YouTube දීර්ඝකාලීන රැකියාවක් විදිහටත් කරගෙන යන්න පුළුවන්. අයිබෝවන් ටෙක් ගර්ල් සිංහල YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මම මේ අද වීඩියෝ එක ගෙන එන්නේ YouTube channel එකක් පටන් ගන්න ගොඩාක් ආසාවෙන් ඉන්න YouTube මූලික දැනුම හොයන ඔයාලා වෙනුවෙන්මයි. ඉතින් ඔන්න වීඩියෝ එක පටන් ගන්න මුලින්ම කියනවා ඔයා දැනටමත් YouTube channel එකක් පවත්වාගෙන යන කෙනෙක් නම් හරි, එහෙම නැත්නම් ඔයා දැනටමත් YouTube මූලික දැනුම තියෙන කෙනෙක් නම් හරි මේ වීඩියෝ එක ඔයාට ප්‍රයෝජනවත් නොවෙන්න පුළුවන්. එහෙම අයකින් මම ඉල්ලා සිටිනවා අපේ channel එක subscribe කරලා අපේ ඊළඟ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න කියලා. හරි. එහෙනම් දැන් මේ YouTube වල මූලික දැනුම හොයන ඔයාලා වෙනුවෙන්ම ගෙනෙන වීඩියෝ එකට අපි යමු. මොකද්ද මේ YouTube කියන්නේ? මේක නම් මම හිතන්නේ මම උත්තර දෙන්න ඕනේ නැහැ. හැමෝම දැනටමත් දන්නවා. YouTube කියන්නේ දවසකට මිලියන ගණනින් විතර වීඩියෝ අප්ලෝඩ් වෙන දැවැන්ත වෙබ් අඩවියක්. එතකොට මේ YouTube ආයතනය මේ තරම් ප්‍රසිද්ධියටපත් වෙලා තියෙන්නේ මේ ඔයාලා අපි වගේ වීඩියෝ ක්‍රියේට් කරලා ඒවා නිර්මාණය කරලා ඒවා YouTube වෙබ් අඩවියට අප්ලෝඩ් කරන YouTubersලා නිසා. ඉතින් මේකේ විශේෂත්වය තමයි මේ සාර්ථක YouTubersලාට YouTube ආයතනය වෙතින් අමතර ආදායමක් ලබා දෙනවා. ඉතින් අපි YouTube ජාලය තුල ගොඩාක් සාර්ථක YouTuber කෙනෙක් වුණොත් අපිට ඉතාමත් හොඳ ආදායමක් ලබා ගන්න පුළුවන්. ඉතාමත් සාර්ථක YouTubersලා ඉන්නවා තමන්ගේ රැකියාව අතහැරලා දාලා දීර්ඝකාලීනව YouTube එකට වීඩියෝ නිර්මාණය කිරීම තමන්ගේ රැකියාව කරගත්ත. ඉතින් මේ සාර්ථක YouTubersලා මේකෙන් ඉතාමත්ම හොඳ ආදායමකුත් ලබනවා. හැබැයි දැන් ඔන්න මුලින්ම කියන්න ඕනේ YouTube channel එකක් ආරම්භ කරන්න ආසාවෙන් ඉන්න ඔයාලා සල්ලි හොයන එකම අදහස් කරගෙන YouTube channel එකක් ආරම්භ කරන්න එපා. ඒකට හේතුව ඔයාලට තේරෙයි මේ වීඩියෝ එක ඉදිරියට බලාගෙන යන්න ඇයි මම එහෙම කියන්නේ කියලා ඔයාලට තේරෙයි. කොහොමද YouTube වලින් සල්ලි හම්බෙන්නේ? ඉතින් හැමෝම වගේ දන්න දෙයක් තමයි YouTube වලින් සල්ලි හම්බ කරන්න පුළුවන් බව. ඒත් ගොඩක් අයට තියෙන ප්‍රශ්නය තමයි ඇත්තටම කොහොමද YouTube වලින් YouTubersලාට සල්ලි හම්බෙන්නේ කියලා. ඔයාලා දැකලා ඇති ඔයාලා YouTube වල සමහර වීඩියෝස් නරඹන අතරතුර ඒකේ වීඩියෝ එක මදකට නැවතිලා ඇඩ්වර්ටයිස්මන්ට් දිස් වෙනවා. ඉතින් මේ සමහර ඇඩ්වර්ටයිස්මන්ට් අපිට ස්කිප් කරලා වීඩියෝ එක බලන්න පුළුවන්කම තිබ්බත් සමහර ඇඩ්වර්ටයිස්මන්ට් තියෙනවා අපිට ඒක මුළුමනින්ම බලලා ඉවර කරන්න ඕනේ නැවත වීඩියෝ එක බලන්න නම්. ඉතින් මෙන්න මේ ඇඩ්වර්ටයිස්මන්ට් දෙන ආයතන තමන්ගේ ඇඩ් එක YouTube වීඩියෝ අතර දානවට YouTube ආයතනයට ගෙවීමක් සිදු කරනවා. ඉතින් YouTube වලින් ආදායම උපයගන්නේ මේ විදිහට. එතකොට වීඩියෝවේ නිර්මාතෘ හැටියට YouTube ආයතනය විසින් ඒ ලබන ආදායමෙන් කොටසක් නිර්මාතෘටත් ලබා දෙනවා. ඉතින් සරල සිංහලෙන් කියනවා නම් මෙන්න මේ විදිහට තමයි YouTube වලින් සල්ලි හොයාගන්න පුළුවන්. ඉතින් මේක ගොඩාක් සරල ක්‍රියාවලියක් වගේ නේද මට පිටින් පේන්නේ. හැබැයි මේ බැලු බැලමට පේනවා තරම් නම් YouTube වලින් සල්ලි හොයන එක ලේසි දෙයක් නෙවෙයි. ඇයි ඒ කියලා අපි බලමු. අපි YouTube channel එකක් අලුතෙන් හදලා ඒකට වීඩියෝ නිර්මාණය කරලා අප්ලෝඩ් කරපු සැනින් YouTube ආයතනය විසින් අපේ වීඩියෝ වලට ඇඩ් දාලා අපිට ආදායම් මාර්ගයක් ලබා දෙන්න සලස්වන්නේ නැහැ. ඊට කලින් අපි YouTube partner program එකත් එක්ක එකතු වෙන්න ඕනේ. කොහොමද මේ YouTube partner program එකත් එක්ක එකතු වෙන්නේ? මේකටත් අපි සපුරන්න ඕනේ කොන්දේසි ගණනාවක් YouTube ආයතනය විසින් දාලා තියෙනවා. මේ කොන්දේසි නම් සැරෙන් සැරේට වෙනස් වෙනවා. මම මේ දැන් කියන්නේ 2019 සැප්තැම්බර් මාසයේ මේ වෙද්දී තියෙන කොන්දේසි. පළවෙනිම කොන්දේසිය තමයි ඔයාලට ඉන්න subscribersලා ගණන. මේ subscribersලා ගණන අවම 1000 විය යුතුයි. දෙවෙනි කොන්දේසිය තමයි ඔයාලගේ වීඩියෝස් බලන පැය ගණන. ඒ කිව්වේ watch hours. මේ watch hours 4000 සම්පූර්ණ විය යුතුයි. තුන්වෙනි කොන්දේසිය තමයි YouTube එක විසින් පනවලා තියෙන නොයෙකුත් නීති රීති, කොන්දේසි, රෙගුලාසි හැම දෙයකම ඔයාගේ channel එකයි channel එකේ අන්තර්ගතයයි යටත් විය යුතුයි කියන එක. ඒ කියන්නේ ඔයා නීත්‍යානුකූල නොවන දෙයක් කරොත් YouTube එකේ පාර්ට්නර් කෙනෙක් වෙන්න බෑ.
ඉතින් අනිත් මතක තබා ගත යුතු වැදගත්ම දේ තමයි මේ සේරම කොන්දේසි පසුගිය මාස 12ක කාලය ඇතුළතදී සම්පූර්ණ වෙන්න ඕනේ. ඒ කිව්වේ පහුගිය අවුරුද්ද ඇතුළතදී මේ කොන්දේසි තුනම සම්පූර්ණ වුණොත් තමයි ඔයාට YouTube partner program එකට අයදුම්පතක් එකතු කරමු YouTube partner කෙනෙක් වෙන්න පුළුවන්. මෙහෙම YouTube partner කෙනෙක් වුණාට පස්සේ තමයි YouTube ආයතනය විසින් ඔයාගේ වීඩියෝස් වලට ඇඩ් ලබා දීම සිදු කරන්නේ. දැන් ඔයාලට තේරෙනවා ඇති YouTube වලින් සල්ලි හම්බ කර ගැනීම හිතන තරම් ලේසියෙන් ඉක්මනින් කරන්න පුළුවන් වැඩක් නොවන බව. ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕනේ අප මේ වීඩියෝව නිර්මාණය කිරීමේ අරමුණ YouTube channel එකක් නිර්මාණය කරලා ඒ මගින් සල්ලි උපය ගන්න ආසාවෙන් ඉන්න ඔයාලව අධෛර්යමත් කිරීම නම් නෙමෙයි. අපි මේ කරන්නේ ඇත්ත ඇතිසැටියෙන් පහදා දීම. මේකට හේතුව තමයි YouTube channel එකකින් සාර්ථක වෙන්න නම් මුල් කාලේදී ගොඩාක් අමාරුයි. ඉතින් ගොඩාක් අයට වෙන්නේ මුලින්ම YouTube channel පටන් අරන් තමන්ට අවශ්‍ය විදිහට තමන් හිතපු විදිහට comments, likes, views එන්නේ නැතිකොට එපා වෙලා කලකිරිලා වැඩේ අතහැරලා දානවා. ඉතින් මෙහෙම අතරමැද නවත්තපු YouTube channel රාශියක් YouTube web අඩවි තියෙනවා. ඉතින් ඔයාලට එහෙම දෙයක් නොවෙන්නයි මුලින්ම මේ හැමදේම පැහැදිලි කරන්න අපි හිතුවේ. ඇත්තටම YouTube කියන්නේ සල්ලි උල්පතක්. ඔයා YouTube එක ඇතුලේ සාර්ථක වුණොත් YouTube දීර්ඝකාලීන රැකියාවක් විදිහට කරගෙන යන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඕන දේ තමයි මෙන්න මේ සාර්ථකත්වයට ළඟා වෙනකන් ඔයා ඊටමත් ඉවසීමෙන්, කල්පනාවෙන්, උනන්දුවෙන්, කැපවීමෙන් වැඩ කරන්න ඕනේ. ඉතින් අපි හිතනවා මේ වීඩියෝවෙන් ඔයා වටිනා යමක් ඉගෙන ගන්න ඇති කියලා. තවත් මේ වගේ වීඩියෝස් ඉදිරියට ගෙන ඒමටත් අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් තවත් වීඩියෝවකින් ඔබ හමුවට එනකන් ඔබ හැම දිනාටම සුබ දවසක්. තවත් මේ වගේ වටිනා වීඩියෝ බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න.